එක දවසක් දවල් 1:30ට විතර මේ ගාථාව කියලා අපි හැමෝම ගෙදර යන්න නැති. හැබැයි ඒ අන්තිම වතාවට කියලා කිසි කෙනෙක්ට ගානක් නැති වෙන්නේ නැති. මං හිතනවා අපි හැමෝගෙම හිතේ තිබුණේ ඉක්මනින් ඉස්කෝලේ ඉවර කරලා නිදහසේ ජීවත් වෙන්න ඕන කියන හැඟීම විතරයි. එදා අපි හිතුවා ඉස්කෝලෙන් පස්සේ තමයි ජීවිතේ මාරම ලස්සන කාලේ තියෙන්නේ කියලා. හැබැයි අද තමයි තේරෙන්නේ අපේ ජීවිතේ තිබුණ ලස්සනම කාලය ඒ ඉස්කෝලේ කාලේ කියලා. දන්නවද දහස් වතාවක් හිතෙනවා ආයෙත් එක්කම එක දවසකට හරි ඒ යුනිෆෝම් එක ඇඳලා පන්තියට ගිහින් යාළුවොත් එක්ක හිනා වෙවී කතා කරන්න තිබුණා නම් කියලා. ගාථාව ඉවර වෙලා බෙල් එක වැදුන ඒ මොහොතත් එක්කම දන්නවද අපේ ජීවිතේ තිබුණ ලස්සනම නිදහසත් එතනම නතර වුණා. හැබැයි මං විශ්වාස කරනවා ආයෙත් කවදාවත් යන්න බැරි ඒ ලස්සනම ලස්සන මතකය හැමදාමත් අපි හැමෝගෙම හිත්වල, හැමෝගෙම කියන්න බෑ. කාගෙම හරි හිතක එහෙම නැත්තම් හිත් කොනක අනිවාර්යෙන්ම තනි වෙලා තියේවි. අපේම පාසල අපේම මව විය එදවස් අප හට නැත ආයේ.